රුපියල් 50,000 පඩියෙන් ගෙයක් හදන හීනය හැබෑ කරගන්නේ කොහොමද? අද කාලේ රුපියල් 50,000ක පඩියකින් ගෙයක් හදනවා කියන්නේ හීනයක්ද? ගොඩාක් අය හිතන්නේ ඒක කරන්නම බැරි දෙයක් කියලා. හැබැයි මැජික් ඕන නෑ. හරියට ප්ලෑන් කළොත් මේක පටන් ගන්න පුළුවන්. මෙන්න රහස. පියවර 1. බැංකුවක් ණය දෙන්නේ පඩියෙන් 140කට විතරයි. ඒ කියන්නේ ඔයාට වාරිකය ගෙවන්න පුළුවන් රුපියල් 20,000යි. පියවර 2. තනියම බැරි නම් ටීම් අප් වෙන්න. බිරිඳ හෝ සැමියා එක්ක එකතු වුණොත් ආදායම ලක්ෂයක් කරගන්න පුළුවන්. පියවර 3. කෙලින්ම ගේ හදන්න යන්න එපා. මුලින්ම ඒ 20,000 වාරිකයට හරියන්න පොඩි ඉඩම් කෑල්ලක් අරන් දාන්න. ඒක තමයි ඔයාගේ අනාගත ගෙදර අත්තිවාරම. අවුරුදු 5ක් යනකොට ඒ ඉඩමේ වටිනාකම වැඩි වෙනවා. එදාට ඒක විකුණලා හෝ උකස් කරලා ගේ හදන්න පටන් ගන්න. පටන් ගන්නෙ නැතුව ඉන්නවට වඩා පොඩියට පටන් ගන්න එක ජයග්‍රහණයක්. මේ වගේ ප්‍රායෝගික ඉඩම් උපදෙස් ඕන නම් idam.lk follow කරලා තියාගන්න.